එහෙම කරන්න බෑ. මෙතන තාත්තා කැමති වෙන්න ඕන මේ. ඔයාලට ඕන විදියට බෑ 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 බෑ. මෙතන ඉන්නවා එයා. ඒ හින්දා ඔයා කැමති නැද්ද ඒකට? නෑ මං කැමති නෑ පිස්සුද? කැමති නැත්නම් මට උදව්වක් කරන්න. මොකද්ද? කොහොම හරි මට මෙයාව කැමති කරලා දෙන්න, කසාද බඳින්න. අම්මලා තාත්තලා නෑ සරුහනේම කැමති. මෙයා මට අකමැති. මට උදව්වක් කරන්නකෝ මේ. ඉතින් කොහොමද කොල්ලෝ මේ නාකි මං ඔබට උදව් කරන්නේ? මේ ඔයාට මතක නැද්ද ඇන්ටිව ගෙදර ගෙනාවේ කොහොමද කියලා? අන්න ඒ ක්‍රමය මට කියලා දෙන්න. මං ඒ ක්‍රමය මෙයාට කියලා දෙන්න. ඉජෝ ලැජ්ජා වෙයි ඒව මතක් වෙනකොට. ලැජ්ජ වෙන්න දෙයක් නෙමෙයි, මොන හරි ඉක්මනින් කියලා දෙන්න. මට මොයා මෙයා කොහොම හරි කැමති කරගන්න ඕන කසාද බඳින්න. හැබැයි ඉතින් ඒ කාලේ අපි පොඩි සින්දුවක් කියනකොට මෙව්ව කරගත්තේ. ඔයා සින්දුවක් කිව්වට කමක් නෑනේ. ආ රයිට් කමක් නෑලු සින්දුවක් කියන්න ඕන. මේ අපි පරණ කාලේ සින්දු හරියයිද බං? පරණ කාලේ සින්දු තමයි මෙච්චර වෙලා කිව්වා. අපේ යාළුවෝ කට්ටියත් අහන් හිටියේ. ඔයා කියන්න ඉක්මනින්. මේ කොල්ලනේ පරණ කාලේ සින්දුවක් කිව්වට කමක් නැද්ද? ඒ කියන්නේ මෙයාත් කැමති ඒකට. ඒ කමක් නෑ කියනවා. ඔයා කියන්න ඔයා ඔන්න එහෙනම් කිව්වා. කියන්න කියන්න කියන්න. වා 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 කිකිලි ඊයේ උදේ ගිය කිකිලි තාම ආවේ නෑ කිකිලි. තාම ආවේ නෑ කිකිලි. ඉතින් වා ඔය කුකුල් කූඩුව වහලා ගෙදරට වෙලා ඉන්න. මං මගේ ප්‍රශ්නේ මේ කිකිලිත් එක්ක විසඳ ගන්නම්. ඉතින් ඔබනේ කිව්වේ උදව් කරන්න කියලා ඔය කොල්ලෝ. උදව්ව පස්සේ ඔව් ඔය පස්සේ කරන්න. ඒ උදව් පස්සෙන් එන ඕන. අමිල මල්ලි මට දෙන්න සපෝට් එකක් ඒ උදව්වට. අන්න හරියට තියෙන්නේ. ඉතින් ඒ ගහන රබම් පදේට උඩුගම්පල අපේ කොල්ලෝ ටික මට සපෝට් එකක් දෙන්න ගහන්න අත් උස්සලා. අඩසඳ වන්නලලතයේ චන්දන කිල කයඤදේ ඉක්කිපිල ඇති කෙස් කලඹට කිතුල රැහැන් පෙරදෙතේ මම කැමති නෑ නට නෑ න කැමති නෑ මට මම කැමති නෑ නට නෑ න කැමති නෑ මට බලන්න ඇන්ටි මුහුදේ හිරල බෙල ගැසි ගමන සතිසි යන ලැසි ඇගේ මගේ ආදරයට ආසරි මල් වැසි වසි මම කැමති මෙයාට ඒත් මෙයා කැමති අරයට මම කැමති මෙයාට ඒත් මෙයා කැමති අරයට. ඔබෙන් ලැබෙන තොත්තුවේ රසයට හදපත්තුවේ කිරි පැණි වගේ ඉන්න එනවද මගේ වස්තුවේ මම කැමති නෑ නට නෑ න කැමති නෑ මට මම කැමති නෑ නට ඒත් නෑ න කැමති නෑ මට මම කැමති නෑ නට නෑ න කැමති නෑ මට මම කැමති නෑ නට. අපි ඩෙන්සිලාගේ අක්කා ඉන්නවා. අක්කේ ඔයා මට සපෝට් එකක් දෙනව නේ මෙයාව කැමති කරලා දෙන්න. දෙනව නේද? දෙනව නේද කියන්නේ? ඔව් ඔයාත් කැමතිලු. ඒ නිසා මෙයා කැමති කියන්නේ අනිවාර්යයෙන් මෙයා මට කැමැත්ත දෙනවා. කැමැත්ත දෙන්නේ කොහොමද කියලා ඔයාලා දන්නේ නෑනේ. අහන් ඉන්න සද්ද නොකර මෙයා මට කැමැත්ත දෙන්නයි යන්නේ. අම්මුකුටි බොම්මුකුටි බුජ්ජුකුටි. So sweet.